Saranai, good evening. William bless you. Also, you all are welcome to the online English class for Pirivena students. එහෙමනම් අපේ පොඩි හාමුදුරුවනේ ආදරණීය ශිෂ්‍ය දරු දැරියනේ අදත් අපි පිරිවෙන් සිසුන්ගේ online ඉංග්‍රීසි පන්තිය ආරම්භ කරමු. අපි පහුගිය දවසේ නවත්පු තැනින් පටන් අරගෙන ඉස්සරහට අපි කරගෙන යමු. Therefore, I have to share my screen and I have prepared a special table for you. විශේෂ වගුවක් හදලා තියෙනවා ඔබට ඉංග්‍රීසි වාක්‍ය සකස් කරන්න උදව් වෙන විදිහට. අන්න ඒකත් පොඩි පැහැදිලි කිරීමක් කරලම මම ඉස්සරහට යන්නම්. ඒ තමයි දැන් මෙතනින් එහාට අපි වාක්‍ය සකස් කරද්දී as homework ගෙදර වැඩ විදිහට වාක්‍ය හදන්න උදව් වෙන ක්‍රියාපද වගු කිහිපයක් මම ඔබට එවනවා. ඒ අනුව මේ අද පෙන්වන වගුව මේ සකස් කරලා තියෙන එක අද මේ පන්තියෙන් පස්සේ WhatsApp group එකට දානවා. එතකොට ඔබ වහන්සේලාට අපේ දරුවන්ට පුළුවන් ඒක ස්ටඩි කරලා අපි මේ කරන විදිහට තව වාක්‍ය ගොඩක් සකස් කරන්න. Right. I will explain about that table. මම ඒ වගුව ගැන විස්තර කරන්නම්. Please give me a few seconds to share my screen. This is that table. මේක තමයි ඒ වගුව. You can see. මේක ගැන මම පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕන. මුලින්ම මම වාක්‍ය දෙකක් උපදෙස් දෙකක් දීලා තියෙනවා සිංහලෙන්. Please read and understand. සොයං අධ්‍යයනය තුලින් තව දුරටත් වාක්‍ය සෑදීමේ ක්‍රියාකාරකම් වල නිරත වීම සඳහා පහත දී ඇති ක්‍රියාපද වගුව භාවිත කරන්න. එතකොට මේ වගුව භාවිත කරලා තවත් ගොඩක් වාක්‍ය ඔබට සකස් කරන්න පුළුවන්. විදිහේ වගු කිහිපයක් මම ඉදිරි දවස්වලදීත් වහන්සේලාට අපේ දරුවන්ට එවනවා. එතකොට ඊට පස්සේ කියනවා ඉදිරි ඉගෙන ගන්නා ක්‍රියාපදද එකතු කරගෙන වගුව තවත් පුළුල් කරගන්න. ඒ කිව්වේ දැන් මම ඉදිරියේදී තවත් ක්‍රියාපද එවනවා. ඒ හැම එකක්ම උදව් කරගෙන මේ විදිහට මේ වගුව පිටු ගානකට ගිහිල්ලා ඕන නම් මේක වෙනම පිටු කිහිපයක ડોකියුමන්ට් එකක් විදිහට ඇටච් කරලා හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ පාඩම් කරන තැන මේක සකස් කරලා print out එකක් හරි අරගෙන එහෙම නැත්නම් ලොකු කොලයක ලියලා ගහගෙන අපි මේ වාක්‍ය හදන ක්‍රියාවලියේ යෙදුනොත් ටික කාලයක් යනකොට බොහොම ඉක්මනට ඕනම වාක්‍යයක් ACM ඉංග්‍රීසි වලට හදා ගන්න පුළුවන්කම ලැබෙයි. හරි. As we learned before අපි කලින් ඉගෙන ගත්ත විදිහට මෙතන මම ක්‍රියාපදයක ආකාර 7ක් දක්වලා තියෙනවා. එතනදී මෙන්න මේ will කියන එකත් එක්ක ඉන්ෆිනිටිව් යෙදෙන ආකාරය මම පස්සේ එකතු කළේ. එතකොට මෙන්න මේ වගුව උදව් කරගෙන ඉංග්‍රීසි භාෂාවේ ඇක්ටිව් වොයිස් වල කර්තෘකාරක වල අපි ඉගෙන ගන්න වාක්‍ය ආකාර 12ම කරන්න පුළුවන් වෙනවා. මෙන්න මේ අවසාන කොලම් එක එකතු කරපු නිසා. මම කියන්නේ නැහැ මේ වගුවෙන් ඉංග්‍රීසි භාෂාවේ එන සියලුම වාක්‍ය ආකාර කරගන්න පුළුවන් වෙනවා කියලා. තව මේකට හසු නොවන වාක්‍ය ආකාර 10ක් 15ක් විතර මම වෙනම උගන්වනවා මේ වගුවෙන් බැහැරව. ඊට කලින් මේ වගුවෙන් අපට ඉගෙන ගන්න පුළුවන් සෑම වාක්‍ය ආකාරයක්ම අපි ඉගෙන ගමු. එතකොට the verb forms that I have given from this table මේ වගුවෙන් මම දීලා තියෙන ක්‍රියාපද ආකාර බලන්න. infinitive, then simple present, plural and singular, then ing form, simple past, past participle, and the last column that I have presented later පස්සේ ඉදිරිපත් කරපු මෙන්න මේක will කියන එකත් එක්ක මෙන්න මේ මුලින්ම යෙදෙන වචනේ මේ will කියන එක යෙදුණා
be කියන ඉන්ෆිනිටිව් එකත් එක්ක will be හැදුනා. ඊළඟ එකේ will කියන පදයේ යෙදුණු have කියන ඉන්ෆිනිටිව් එක will have. මේ ඊට පහලින් will කියන වචනයත් එක්ක do කියන ඉන්ෆිනිටිව් එකෙන් will do. ඒ විදිහට මේ අවසාන කොලම් එක හදාගන්නේ මේක අපිට උදව් වෙනවා simple future tense කියන ආකාරය හදාගන්න. ඒත් එක්කම තමයි ඉංග්‍රීසි වාක්‍යවල අර මම කියපු ආකාර 12ට අමතරව මේක වාක්‍ය ආකාර 20 ගාණක් හදාගන්න අපට උදව් වෙනවා මේ විදිහට බෙදාගත්තට පස්සේ. right, then you can see here I have divided English verbs into two. දෙකට බෙදලා තියෙනවා non action verbs action verbs කියලා. දැන් උඩින්ම දීලා තියෙන ක්‍රියාපද දෙක be කියන ක්‍රියාපදයයි have කියන ක්‍රියාපදයයි දෙක අපි ගන්නවා non action verbs කියලා. non action කියලා කිව්වේ මේක මම ඊට කලිනුත් පැහැදිලි කළා. දැන් වෙනවා ඉන්නවා තියෙනවා මෙන්න මේ දෙවනි කොලම් එක බලන්න මේ plural form එකෙන් දක්වලා තියෙන. එතකොට ඒ යටතේ බැලුවොත් එහෙම මේ වෙනවා ඉන්නවා තියෙනවා ළඟට අයිතිව ඉන්නවා අයිතිව තියෙනවා මෙන්න මේ ක්‍රියාපද ටික බැලුවාම තේරෙනවා මේකේ කරන දෙයක් නැහැ. වෙනවා හිතන්න දැන් මම හොඳ පුරවැසියෙක් වෙමි. කරන දෙයක් නැහැ. එතකොට මම පන්තියේ ඉන්නවා වුණාට කරන දෙයක් කියවෙන්නේ නැහැ. right? එතකොට පොත මේසේ උඩ තියෙනවා. කරන දෙයක් කියවෙන්නේ නැහැ. ළඟට මට යාළුවෝ ඉන්නවා කියලා කියනවා කරන ක්‍රියාවක් පෙන්වුම් කරන්නේ නැහැ. එතකොට මට අලුත් බයිසිකලයක් තියෙනවා කියන හැබැයි කරන දෙයක් කියවෙන්නේ නැහැ. මෙන්න මේ වගේ කරන දෙයක් සඳහන් නොවන ක්‍රියාපද අපි non action verbs කියලා කියනවා. ඒ කියන්නේ action එකක් නැහැ. action එකක් කිව්වේ කරන දෙයක්. එතකොට and the other all English verbs belong to action verbs. එතකොට මෙන්න මේ be කියන එකයි have කියන එකයි දෙක හැරුණාම මේ උඩින්ම දීලා තියෙන ක්‍රියාපද දෙක ඇරුණාම right මේ උඩින්ම දීලා තියෙන ක්‍රියාපද දෙක ඇරුණාම මේකේ අනිත් සෑම එකක්ම අපි සලකන්නේ action verbs විදියට. එතකොට බලන්න මේ non action verbs මම දුන්නේ මෙතන මම පෙන්නන්නේ circle කරලා non action verbs කියලා කිව්වේ කරන දෙයක් පෙන්වන්නේ නැහැ. action එකක් නැහැ. හැබැයි ක්‍රියාපදනේ. එතකොට ඒ යටතේ be කියන ක්‍රියාපදය එනවා, have කියන ක්‍රියාපදය එනවා. ඒගොල්ලන්ගේ මේ තියෙන අනිකුත් ආකාරات එක්ක. එතනින් එහාට ගියාට පස්සේ අපිට පේනවා මෙන්න මේ පහලින් මම දීලා තියෙනවා action verbs කියලා. action verbs කියලා. එතකොට ඉංග්‍රීසි භාෂාවේ මෙන්න මේ කියපු verb be ළඟට verb have non action verbs ක්‍රියාවක් පෙන්නුම් නොකරන ඒවා. අනිත් හැම එකක්ම action verbs. ඕනනම් තව මේ ක්‍රියාවක් සඳහන් නොකරන කියන එක දැන් මම ගෙදර සිටින්නට කරන දෙයක් නැහැ ඉන්නවා විතරයි. එතකොට මම පාඩම් කරමි කිව්වොත් අන්න කරන දෙයක් තියෙනවා. මම බත් කනවා කිව්වොත් අන්න දෙයක් තියෙනවා. මේ කරන දෙයක් ඇති නැති ආකාර දෙක අනුව තමයි මේ non action කියන දෙක බෙදලා තියෙන්නේ. එතකොට non action verbs වලින් හැදෙන වාක්‍ය non action sentences. action verbs වලින් හැදෙන වාක්‍ය action sentences. ඒ දෙකම අපිට එකට ඉගෙන ගන්න. හරිද? ගන්න. දැන් මේ වගුව ගත්තට පස්සේ මම ඉස්සරහට එවන සෑම වගුවකමත් මෙන්න මේ non action verbs දෙක මේ උඩින්ම තියෙන දෙක හැම එකෙම දෙනවා. හේතුව මෙතනින් පහළ තියෙන කුමන ක්‍රියාපදයක්වත් වාක්‍යවල යොදනකොට අපිට be කියන verb එකයි කියන verb එකයි දෙක උදව් වෙනවා.
මේ දෙන්න helping verb උපකාරක ක්‍රියාවිදියට අපිට පාවිච්චි කරන්න වෙන නිසා මම ඒ දෙක හැම වගුවකම උඩින්ම දෙනවා. එතකොට when you make sentences you have to use both non-action verbs and action verbs. එතකොට සෑම ආඛ්‍යාතයකට බොහෝ ආඛ්‍යාත වලට non-action verbs වලින් be verb එකේ ආකාර have verb එකේ ආකාර පාවිච්චි වෙනවා. action verbs වලට action sentence මේවා පාවිච්චි කරන්න වෙනවා. මේ දෙකම උදව් වෙනවා. උදාහරණයක් විදිහට මම ලියමින් ඉන්නවා කියලා කියනකොට ඉන්නවා කියන්න am කියන එක ගන්නවා ඒකට උදව් කරා. එතකොට මේ non action verb. ලියමින් කියන්න writing. I am writing. am writing කියන වචන දෙක ආවේ non action verbs ගොඩෙන් ආවා am කියන එක. action verbs වලින් ආවා writing කියන එක. ඒ වගේ මේ දෙපැත්තම උදව් වෙනවා ගොඩක් වෙලාවට. එතකොට non action verbs නැතුව be verb එක have verb එක නැතුව මේ අනිත් action verbs ටිකක් පාවිච්චි වෙන තැනුත් තියෙනවා. අපි හැම එකක්ම ගැන උදාහරණ කතා කරනවා. right. I without doing activities explaining will be useless. අපි දැන් activities කරන්නේ නැතුව වාක්‍ය හදන්නේ නැතුව මේක කතා වගුව ගැන කතා කරන එක විතරක් useless ප්‍රයෝජනවත් වෙන්නේ නැහැ. ඒ නිසා මම දැන් ඉක්මනටම activities වලට යනවා. ගිහිල්ලා එතකොට ඊට පස්සේ මේකත් ඒ විදියට උදව් කරගෙන තව වාක්‍ය හදන විදිය ගැන අපේ ස්වාමින් වහන්සේලාට දරුවන්ට හොඳට අවබෝධයක් ගන්න පුළුවන්. right. then I'm going to stop sharing screen. I'm going to start discussing about the activities that we are going to do today. අද කරන්න යන activities වලට මාරු වෙන්නයි හදන්නේ. එතකොට මම මේ පෙන්නුවේ ඔබ වහන්සේලාට අපේ දරුවන්ට දැන් මම මේ ක්ලාස් එකෙන් පස්සේ group එකට ඉවර සටහන. එතකොට මේක උදව් කරගන්න ඕන ඉදිරියේදී අපි වාක්‍ය හදනකොට. හරිද? ශබ්ද කරන්න එපා. ශබ්ද කරන්න එපා. ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න mic unmute කරලා අනිත් කරලා තියාගන්න. I will put table පොඩ්ඩක් ඉන්න. I will have to mute you. right. මම සියලුම දෙනා මියුට් කරලා තියෙන්නේ mic off කරලා තියෙන්නේ. මගෙත් එක්ක කතා කරන්න ඕන නම් විතරක් mic on කරන්න. නැත්තම් පාඩමට බාධා වෙන නිසා. හොඳයි. Then what I mentioned you, I will put this table on your group after this lesson. මේ පාඩමෙන් පස්සේ මම මේ පෙන්නන වගුව මම ඔබේ group එකට දානවා. එතකොට මේකේ print out එකක් ගත්තට කමන්නේ A3 වගේ ලොකු size එකකින්. එහෙම නැත්නම් ඒ වගේ ලොකු කඩදාසියක මේක ඇඳගත්තත් කමක් නැහැ. ඊට පස්සේ Taman පාඩම් කරන තැන මේක ගහගත්තම නැත්නම් ළඟ තියාගත්තම මේක බල වුමනා ක්‍රියාපද ආකාරය යොදලා වාක්‍ය හදන්න පුළුවන්. ඊට පස්සේ ටික දවසක් යනකොට මේ වගුව නැතුව කරන්න පුළුවන් වෙනවා. එතෙන්ටයි අපි අවසාන වශයෙන් එන්න ඕන. right. now I'm going to discuss about this. සර් බෝඩ් එක පේන්නේ නැහැ සර්. දැන් මම බෝඩ් එකේ නෙමෙයි මේ වගුව ෂෙයා කරලා තියෙන්නේ. මේ ස්ක්‍රීන් එක පේන්නේ නැද්ද මගේ? පේන්නේ නැහැ සර්. අනේ පාට පේන්නේ නැද්ද? පේනවා සර්. ඔව් එහෙනම් ඔය ඩිවයිස් එකේ ගැටලුවක් තියෙන බලන්න පොඩ්ඩක් ෂෙයා කරලා තියෙන්නේ අනිත් අයට පේනවා. පොඩ්ඩක් බලන්න. පේනවා සර් අපිට පේනවා. ඒක තමයි ඔය දැන් මට කතා කරේ අපේ ස්වාමීන් වහන්සේ නමක් හෝ පුතෙක්. මම හිතන්නේ මේ එයාගේ ඩිවයිස් එකේ ෆෝන් එකේ හරි ලැප් එකේ හරි ඉන්න මැෂින් එකේ අවුලක් තමයි තියෙන්නේ පොඩ්ඩක් බලන්න. හරි මේක මේ ලොකුවට පේන්නේ නැති වෙයි මම මේ හඳුන්වලා දෙන්න පෙන්නුවේ. පොඩියට පේන වැත්තේ ෆෝන් වලින් එහෙම බලන අයට මේක මම දානවා group එකට. ඊට පස්සේ ලොකුවට ගන්න print out එකක්. අරගෙන මම ඉදිරි දවස් ටිකේ දාන ඒවා වෙන වෙනම print out අරගෙන අමුණලා ඕනනම් පොතක් විදිහට හදා ගන්න පුළුවන්. වෙන වෙනම අරගෙන පාඩම් කරන තැන ගහ ගන්න පුළුවන්. ඒක උදව් වෙනවා sentences හදන්න. right. now we can start doing our activities today. අද අපි කරන activities වලට යමු.
right? This is the sentence that we have to do today. මේක තමයි අද අපිට පටන් ගන්න තියෙන තැන. ඉතාමත්ම සරලයි. දැන් මේකට මම අර කලින්ම දීපු වගුව එහෙම නැත්නම් ඔව් අද අපි අර කලින්ම දීපු වගුව උදව් කරගන්න පුළුවන්. ඕනනම් දැන් අමතක වෙන්න බෑ මම කිව්ව හැමදාම මේ වැඩ කරන්න කියලා. මම නැවත මතක් කරන්නම් English sentence එක structure එක word order එක පද යෙදෙන අනුපිළිවෙල සහ ඒ අනුපිළිවෙල මම පැහැදිලි කරන්නම්. දැන් මේ sentence එක ගත්තොත් මේකේ ඉන්නවා කර්තෘ ක්‍රියාව කරන කෙනා ඉන්නවා. මෙන්න මෙයා තමයි කර්තෘ. උක්තය මෙයා. උක්තය නිසා මම මෙයාට කියනවා subject. subject කියන්නේ වාක්‍යයක උක්තය. right? මේ subject එක උක්තය. එතකොට ඊට පස්සේ මෙන්න මේ ලියලා තියෙනවා කියන මෙන්න මේ සම්පූර්ණ කොටස verb එක ආඛ්‍යාතය. right? එතකොට දැන් මේකෙන් පස්සේ ඕන නම් අපිට තව මොනවා හරි දාන්න පුළුවන්. මොනවද ලියලා තියෙන්නේ? ඇය සටහන් ලියලා තියෙනවා. ඇය කවි ලියලා තියෙනවා. ඇය රචනා ලියලා තියෙනවා. ඒ වගේ දැන් සිංහල භාෂාවේ නම් මෙන්න මේ දෙක අතරට අපිට දාන්න පුළුවන්. දැන් මම මෙන්න මේ පෙන්නන තැනට මේ දෙක අතරට දාන්න පුළුවන් ඕනනම් ලියලා තියෙන්නේ මොනවද කියලා. හැබැයි ඉංග්‍රීසි වල ඒක දානෝ නම් දාන්නේ මේ ආඛ්‍යාතයට පස්සේ මේ පැත්තට පස්සේ තමයි දාන්නේ. ඕක තමයි වෙනස. එතකොට when we translate, when we make this sentence, අපි මේ වාක්‍ය හදනකොට මොකද්ද කරන්න ඕන? මුලටම ගන්නවා subject එක. subject එක ගන්නවා මුලටම. ඊට පස්සේ මෙන්න මේ ආඛ්‍යාතය. මේ verb එක ගන්නවා ඊට පස්සේ. ඒක හැදිලා තියෙන්නේ මෙන්න වචන දෙකකින්. අපි අර වගුවෙන් හොයා ගන්නවා අපි මේ වගුවෙන් හොයා ගන්නවා මෙන්න මෙතන මේ තියෙනවා කියන එකට ගන්න වචනේ. have කියන verb එකෙන් ගන්න. ඇය කියන එක ඒක වචන. එහෙනම් ඒක වචනයට ගැලපෙන එක ගන්නවා. ඊට පස්සේ ලියලා කියන වචනේ කෙලින්ම තියෙනවා වගුවේ ඒකෙන් අරගන්න. අරගෙන අපි ඉංග්‍රීසි වලට හදා ගන්නවා. හැබැයි මේ දෙක මාරු කරලා දානවා. තියෙනවා කියන්න ගන්න වචනේ මුලට දානවා. ලියලා කියන්න තියෙන වචනේ අගට දානවා. ඔච්චරයි. ඒකට මොනවද ලියපු දෙයක් තියෙනවා නම් ඒක ඊට පස්සේ ගන්න. right? ඔන්න ඔක තමයි විදිහ. now I can give you 30 seconds තත්පර 30ක් විතර දෙන්නම්. වෙලාව ගැන කලබල වෙන්න එපා. මට මේක නිවැරදිව කරලා පෙන්නන්න. එහෙමනම් අද දිනේ දාලා right? අද දිනේ දාලා ඉස්සෙල්ලම activity කියලා ලියා ගන්න පුළුවන්. activity කියලා ලියලා ඊට පස්සේ මෙන්න මේ translate into English කියලා දීලා තියෙනවා. ඒකත් ලියාගෙන මෙතෙන්ට දාගන්න අංක 1. අද දවසේ අපි කරන අංක 1 sentence එක තමයි ඇය ලියලා තියෙනවා කියන වාක්‍ය ඉංග්‍රීසියට හරවන්න හදන්නේ. එහෙමනම් දිනේ දාන්න මම උඩ දීලා තියෙන activity කියලා ලියන්න, translate into English කියලා ලියන්න, අංක 1 දාන්න, ඇය ලියලා තියෙනවා කියලා ලියා ගන්න CR පොතේ. ලියාගෙන මේක ඉංග්‍රීසි යන්න මම මේ ඔක්කොම වැඩ ටිකට විනාඩියක් දෙන්නම්. ඊට පස්සේ මම බලනවා කොහොමද ලියලා තියෙන්නේ කියලා. right, you can start now. එන පටන් ගන්න. උත්තර ලිව්වම කියන්න මගේ ලියා හරි සර්.
Are all of you finished? හැමෝම ඉවරද? ඔව් සර්. හරි. එහෙනම් can you read out your sentence? කියවන්න පුළුවන්ද? Read out your sentence. මේක translate කරාද ඉංග්‍රීසි වලට? මම මයික් මියුට් කළා අර වෙලාවේ මේ සද්ද ඇහුණ නිසා දැන් මයික් ඔන් කරගෙන අන්මියුට් කරගෙන මට උත්තර දෙන්න. එහෙම නැත්නම් ඇහෙන එකක් නැහැ. දැන් හැමෝම මයික් ඔන් කරගන්න. She have writing. another one තව කියන්න. She have writing. I can see there are yes now 14. ඔක්කොමලා කතා කරන්න ඕන. තාම හරි උත්තරය ආවෙත් නැහැ. She has writing. She has තවමත් හරි උත්තරයට ආවේ නැහැ. දැන් බලන්න අපිට මම උදව් කරන්නම්. ඔය වෙලා තියෙන්නේ පොත්පත් බැලුවේ නැහැ, සූදානම් වුණේ නැහැ. ඒ ගැටලුව ඔය තියෙන්නේ. කමන්නේ මොනවනොත් මම උදව් කරන්නම්. මේ බලන්න. උතන වෙන්න ඕන. දැන් ඉස්සෙල්ලම අපි ඇය කියන වචනේ හොයාගන්න ඕන. ඒක ඔයාලා හොයාගත්තා. she. right? ඒතර ඒක හරි වුණ she කියලා හොයාගත්තා. ඊට පස්සේ වචන දෙකයිනේ තියෙන්නේ. ලියලා කියන වචනේ තියෙනවා කියන වචනේ. දැන් ඔන්න තියෙනවා කියන වචනේ right? තියෙනවා කියන වචනයට තියෙනවා කියන වචනයට ඉංග්‍රීසියෙන් කියන එක අපි හොයාගන්න ඕන. හැබැයි ඒක ඇය කියන එකට ගැලපෙන්න ඕන. ඇය කියන එක ඒක වචනයක්. ඒකට ගැලපෙන්න ඕන. එතකොට දැන් තියෙනවා කියන එක have verb එකෙන් තමයි අපි හොයාගන්නේ. එතකොට have ද has ද කියලා බලන්න වෙන්නේ ඒක වචනද බහු වචනද කියන කාරණේ අනුව. try to understand, right? have ද has ද කියන එක බලන්න වෙන්නේ ඒක වචනද බහු වචනද කියන එකත් එක්ක. ඊළඟට ලියලා කියන්න එන වචනේ මොකද්ද? දැන් අපි ඕන නම් යමු ටේබල් එකට වගුවට ගිහිල්ලා බලමු මොකක්ද ඇත්ත තත්ත්වය කියලා. right? ඔන්න මම යනවා වගුවට. right මේ තියෙන්නේ වගුව. දැන් බලන්න ඔන්න අපි යනවා මම මවුස් එකේ පෙන්නනවා have කියන verb එක. ඒකේ දැන් ඇය කියන එක ඒක වචනයි කියලා කිව්වනේ. එහෙමනම් තියෙනවා. දැන් ලියලා තියෙනවා කියලානේ කියනවනේ තියෙනවා. මෙන්න තියෙනවා කියන වචනේ තියෙනවා. ඒත් එක මොකක්ද එහෙනම් ඉංග්‍රීසි වචනේ කතා කරන්න හැමෝම? has. has. අන්න වචනේ මෙන්න තියෙනවා has. ඊළඟට තව එකක් හොයාගන්න ඕන ලියලා කියන වචනේ. ලියලා. දැන් වගුව දිහා බලාගෙන කියන්න බලන්න. ලියලා. Writing. writing. writing කිව්වේ W R I T ද? right. written මෙන්න මෙතන තියෙන මේ written W R I T E N මේක කියන්නේ written මෙහෙම කරන්නකෝ රියන්නයි හලට යන්නයි අරනයි written මොකද්ද written අන්න හරි written කොට ඕන දැන් වචන දෙක අල්ලගත්තා has කියන එක එන්න ඕන written කියන එක එන්න ඕන දැන් මොකද වෙන්න ඕන ඒ වචන මාරු කරලා තමයි අපි ආකේ අතේ හදාගෙන අපි දැන් යන් ආපහු අපි අර වාක්‍ය කරපු තැනට මම යනවා ඔන්න ආපහු වාක්‍යයට නිවැරදි කළා මට කියන්න read out she has written. very good she has written yes this is the sentence she has written බලන්න අපි මේ වචන ගත්ත විදිය හොඳට කල්පනාවෙන් කරගන්න ඕන now you can take down ඕක CR පොතේ ලියා ගන්න this is the first sentence දැන් ඒක හරියට කරා දැන් ලියා ගන්න CR පොතේ වචන තුනයිනේ තියෙන්නේ තත්පර ගානකින් ලියා ගන්න
Are you finished? Yes, sir. Right. Next one. මෙන්න මේක කරන්න ඕනේ වෙනවා. ඔන්න දැන් මෙතනදිත් මම ආපහු පැහැදිලි කරන්නම්. උදව් කරන්නම්. You can see in this sentence the subject is there. This is the subject, එයාලා. Then the verb is there. ලියලා තියෙනවා. And the object is there. කර්මයක් තියෙනවා. ලිව්වේ මොනවද කියලා තියෙනවා. එයාලා පොත් ලියලා තියෙනවා. Then now you have to translate this into English. You have word, what is the English word for එයාලා? එයාලා කියන්නේ ඔව්හු, ඔවුන්. මොකද්ද මෙතෙන් දෙන වචනේ එතකොට? They. මේවා කරලා තියෙන්නේ. Yes. කතා කරන්න. They නේ sir. ඔවුන් Yes, කියන්නේ they. ඒතර මෙතෙන්ට එන්නේ they. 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 H E Y they. එතෙන්ද they. කොට දැන් මෙතෙන්ට මෙන්න ආඛ්‍යාතයේ තියෙන වචන දෙකක් ලියලා තියෙනවා. දැන් අපි තියෙනවා කියන එක බලන්න ඕන they කියන please tell me whether this is singular or plural. මේක ඒක වචනද බහු වචනද? බහු එකවචන. බහු වචන. Yes, බහු වචන. එහෙමනම් දැන් තියෙනවා කියන එක හදා ගන්න ඕන බහු වචනයට ගැලපෙන විදිහට. සහ ලියලා කියන වචනේ ගන්න ඕන. එතන පොත් මොන පොත්ද කියලා නැති නිසා මේක නිකම්ම books කියලා ගත්තම හරි. right? The books එහෙම මොනවත් වෙන්නේ නැහැ. මොකද මොන පොත්ද කියලා අපි සඳහන් කරලා නැති නිසා නිකම්ම අපි මේකට books කියලා ගන්නවා. right? එහෙම අරගෙන ඉක්මනටම මේ sentence එක ගෙනම් දැන් ආපහු ලියන්න ඕනේ නැහැ මේ උඩ තියෙන මේ activity කියලා ලියන්න ඕනේ. translate into English කියන එක ආපහු ලියන්න ඕනේ. Only you have to write this is number 2. අංක 2 දාලා සිංහලෙන් මේ sentence එක ලියාගත්තා. ඊට පස්සේ අර කටු වැඩ පොතේ හදලා බලන්න, ලියලා බලන්න, English වලට translate කරලා බලන්න. Right, you can do it in 1 minute. විනාඩියකින් විතර කරන්න. පටන් ගන්න. හරි සර්. Right. Can you read out your sentence? කියන්න බලන්න. They have written books. Others අනිත් අයත් කියන්න. The books have written. දැන් අපි පටන් ගන්න ඕනේ කරපු කෙනාගෙන්නේ. කවුද කරේ? They have they කියන එකෙන් පටන් ගන්න. අන්න හරි. they ඊට පස්සේ දැන් has නෙවෙයි have බහු වචනයක් නිසා Have. they have written books. අර ඉස්සෙල්ලාම කියපු sentence එක හරි. මෙන්න books. You can take down. ලියා ගන්න. Don't shout. Right. Are you finished? You are the Yes, sir. right. Next one. Yes, sir. Right. මේ බලන්න ඇය ගෙදර වැඩ කරමින් ඉඳලා තියෙනවා. ඇය ගෙදර වැඩ කරමින් ඉඳලා තියෙනවා. මේකටත් මම ඌමනා පුංචි උදව්ව දෙන්නම්. ඊට පස්සේ කරන්න තනින්. කවුද මේ වැඩේ කරේ? ඇය. මේකට හරියන වචනේ ගන්න. ඊළඟට බලන්න කරමින් ඉඳලා තියෙනවා. දැන් මේක තමයි ආඛ්‍යාතය. මේකේ වචන තියෙනවා 3ක්.
තියෙනවා ඉඳලා කරමින්. එතකොට තියෙනවා කියන එක ගන්න have කියන verb එකකින් right. හැබැයි මම කියන්නේ have ද has ද කියලා ගැලපෙන එක ගන්න ඕන. එතකොට ඉඳලා කියන එක ගන්න be කියන verb එකකින්. හැබැයි be කියන verb එකේ මොන ආකාරයේද කියලා මම කියන්නේ නැහැ. ඒකේ ගොඩක් ආකාර have කියන verb එකේ තියෙනවා. have, has, had ඒ වගේ ගොඩක් තියෙනවා. ඒක තෝරගන්න තියෙනවා කියන එකට ගැලපෙන එක. හැබැයි ඇය ඒක වචන. මේ යන්නේ ඒක වචන. ඊළඟට ඉඳලා කියන එක be verb එකෙන් ගන්න ඒකෙත් ආකාර ගොඩක් තියෙනවා. am, is, are, was, were, been ඒ විදිහට ඒතර ගැලපෙන එක ගන්න ඕන. ඊළඟට කරමින් කියන එක ගන්න ඕන do කියන verb එකෙන්. ඒතර ඒකෙත් තියෙනවා කරමින් කියන තැනට යන්න do, does, did, doing, done ඒ වගේ ආකාර ගොඩක් තියෙනවා ගැලපෙන එක ගන්න. ඊට පස්සේ අග ඉඳලා මුලට දාන්න ඕන. එතකොට මේක තමයි ආඛ්‍යාතේ මුලට එන වචනය. මේක තමයි ආඛ්‍යාතේ යට එන වචනය. මේක තමයි ආඛ්‍යාතේ තුන්වෙනි වචනය. හැබැයි මම මේ ලියලා තියෙන වචන නෙවෙයි. ඒක හොඳට මතක. දැන් මම have කියලා ලිව්වට මං කිව්වේ මේ ප්‍රධාන ආකාරය. මේ have කියන එකේ මොන ආකාරයද කියලා වගමින් ගන්න ඕනේ. You have to refer to the table and select the word. Then B මම දීලා තියෙන්නේ අර ප්‍රධාන ආකාරය B කියන වචනයේ මොන ආකාරයේද කියන එක හොයලා ගන්න වගේ. do මේ මොන ආකාරයේද කියන එක හොයලා ගන්න වගේ මේ දැන් අපි දැන් මේ සිංහලෙන් තියෙන කරමින් ඉඳලා තියෙනවා ඉංග්‍රීසියෙන් කොට ඒක වෙනස් වෙනවා මේක ඉස්සෙල්ලා ඊළඟට මේක ඊළඟට මේක මාරු වෙනවා. මේ ගෙදර වැඩ මොනවද කරේ ගෙදර වැඩනේ. that is the object. ඒක තමයි object එක කර්මය. නෝන අගටම sentence එක හදන්න. Right. I can give you 1 minute. විනාඩියක් දෙනවා. Start writing. අංක එතකොට ආපහු activity translate ඒව ලියන්න ඕනේ. මේක දැන් sentence number 3 or 4 3ද 4ද? 4. Yes, 3. You can put number 3 and take down this sentence. After that write the English sentence here. ඊට පස්සේ ඉංග්‍රීසි එක ලියන්න යටි. ඒ පිළිම CR පොතේ ලියන්න එපා. වරදී වෙන අර කටු වැඩ පොතේ හරි කොලේක හරි ලියන්න ඉක්මනට. I will give you 1 minute. විනාඩියක් දෙන්න. Start writing. Are you finished? Yes, sir. Right. Yes, sir. Others? අනිත් අය? Okay, sir. Okay, right. Can you read out your sentence? කියන්න බලන්න. She has been doing homework. Others? අනිත් අය? හැමෝම කතා කරන්නේ. She have been do homework. මට ඉස්සෙල්ලම නිවැරදි sentence එක ඇහුණා. ඇය කියන එක ඒක වචනයි. එතකොට ඒ නිසා
have නෙවෙයි has කියලා ගන්න ඕන තියනවා කියන එකට. She has ඉඳලා කියන්න been. been කියන doing. She has been doing homework. This Homework. is the sentence. She has been doing homework. Take down. She has been doing homework. She has been doing homework. Your eyes are clear. Right. All of you finished? Yurada? Let's go to next now. Yes, sir. Yes, sir. දැන් මෙන්න මේක ටිකක් පරිස්සමෙන් කරන්න. එයාලා ගෙදර වැඩ කර කර ඉඳලා තියෙනවා. මේ කර කර කියන එකේ අදහස මොකද්ද? කරමින් කියන එක. right? කර කියන එකයි කරමින් කියන එකයි ඒකයි. එහෙමනම් මෙතෙන්ට මම පොඩ්ඩක් වෙනස් කරලා දුන්නා කියලා කලබල වෙන්න එපා. මේකෙන් කියන්නේ කරමින් කියන එකමයි කරමින් කියන එකමයි. ඒ නිසා කිසිසේත්ම කලබල වෙන්න එපා. මෙහෙම එකක් දීලා නැහැ කියලා. ඔය වගුවේ දීලා තියෙනවා කරමින් කියලා එකෙන් ගන්න. right? කරමින්. කර කර කියලා මෙතන කරමින්. එතකොට එයාලා ගෙදර වැඩ කරමින් ඉඳලා තියෙනවා. right? මෙතනත් තියෙනවා කියන එකට වචනයක් ගන්න. හැබැයි එයාලා කියන එක බහුවචන බව අමතක කරන්න එපා. ඉස්සෙල්ලා වචනේ ගත්ත දේ. ළඟට ඉඳලා. ඒක වෙනස් වෙන්නේ නැහැ. මොකද මේක අපි ගන්න be verb එකෙන් ඉස්සෙල්ලා ගත්ත විදියට. right? කරමින් කියන එකත් වෙනස් වෙන්නේ නැහැ අර විදියමයි. ඒතර ගෙදර වැඩ homework. මේක ලේසි. අර විදියමයි දැන් ඔන්න plural form එකකින් ඇවිල්ලා තියෙන බහුවචන ආකාරයට. right? මේකට නම් තත්පර 30ක් ඇති වෙයි ඉක්මනට කරන්න බලන්න. පටන් ගන්න. They have been doing homework. Are you finished? Yurada? I think this is number 4. Right. Are you finished? Yurada? You are right. Okay, we'll discuss. Yana bala, do you pick? Yes, sir. They have They been have been doing doing homework. homework. Yes, very good. You are correct. This is the sentence. They have been doing homework. They bahuvachana nisa na then has නෙවෙයි have යෙදුනේ. They have been doing homework. යාලා කර කර ඉඳලා තියෙනවා. Hurry up. Take down. මෙයාගා නික්මන් කර. Are you finished? Okay, Yes. Right. Yes, Next sir. one. මෙන්න මේ ද අපි අලුත් කොටසකට යනවා. මෙතන මම දීලා තියෙන ඔබට පේනවා ඇති. පුළුවන් කියන වචනේ සඳහා can. can can. පුළුවන්. ඊළඟට පුළුවන් වුණා කියනකොට අතීතයෙන් කියනකොට could could ශබ්ද කරන්නේ කොහොමද අපි could කියලා. හරිද? could. මේක ශබ්ද කරන්නේ could කියලා. could. could. ඊට පස්සේ ඊළඟ එක may මේක may ඊළඟ මේක might. එතන may might දෙකම පාවිච්චි කරනවා. අපි දැන් ඒක පැහැදිලි කරනවා ඊළඟට should must යුතුයි. right? එතකොට පුළුවන් වුණා දෙයක් වෙන්න ඉඩ තියෙනවා කියලා අපි කියන්නේ. ඉඩ තියෙනවා කියන්නේ පොළොවේ ඉඩ තියෙනවා කියන එක නෙවෙයි.
වෙන්න පුළුවන් කියන එක. right විය හැකි කියන එක. එතකොට මේ should එහෙම නැත්නම් must යදනවා යුතුයි කියන එක දැන් මෙන්න මේ වචන ටික අපි models කියලා කියනවා. මේවා දැන් වාක්‍ය වල යොදන විදිය ඉගෙන ගන්නවා මේ පාඩමින් එහාට අපි එකින් එක යන්න. දැන් මේකත් අර විදිහටම යන්නේ. right you can do first this one මෙන්න මේ හතර ඔක්කොටම කලින් CR පොතේ ලියා ගන්න මේ විදියට can එනේ පොඩි අනුමාත්‍රිකාවක් විදිහටම ලියා ගන්න can කියන්නේ පුළුවන් could කියන්නේ පුළුවන් වුණා මේ ඇලයිරක් might ඉඩ තියෙනවා should ඇලයිරක් must යුතුයි CR පොතේ ලියා ගන්න ලස්සනට මේ ටික ඉක්මනට කතා කරන්න පුළුවන් හරි ලේසියි අපිට. can පුළුවන් could පුළුවන් වුණා මේ එහෙම නැත්නම් might කියන දෙකෙන් එනවා ඉඩ තියෙනවා වෙන දෙයක් වෙන්න ඉඩ තියෙනවා කරන්න ඉඩ තියෙනවා කියන එක. ළඟට should එහෙම නැත්නම් must කියන එකෙන් එනවා කළ යුතුයි විය යුතුයි එහෙම කියලා කියන විදිහ. Are you finished? ඉවරද ලියාගෙන? Okay, sir. Right. Others? අනිත් අය? No, sir. Right. Take down. ලියාගන්න. Now finished. Finish. Right. Let's No, right. no, sir. හරියට Yes, sir. ලියාගන්න. හරි ලියාගන්න. can කියන්නේ පුළුවන්, could කියන්නේ පුළුවන් වුණා. නැත්නම් might කියන්නේ ඉඩ තියෙනවා, දෙයක් වෙන්න ඉඩ තියෙනවා කියන එක. should එහෙම නැත්නම් must කියන්නේ ඔය පේලි හතර ලියාගන්න 100 පොතේ එච්චරයි. Hari, sir. Right. All are finished? Okay, sir. ඇහුන්නේ මට ඉවරයි කියලාද කිව්වේ නෑ කියලාද? ඉවරයි sir. Right. Next one, next slide. Right. This is an example. Make ඔයාලට ඔබ වහන්සේලාට කරන්න දෙයක් නෑ මම උදාහරණ දීලා තියෙනවා මේ බලන්න. දැන් ඒකෙන් ඔන්න can කියන එක පුළුවන් කියන එක ගන්නවා අනුමාතාවක් විදියට. රූලක් විතර අතහැරලා CR පොතේ වෙනම can. ඒ කියන්නේ පුළුවන් කියන එක ලියාගෙන මේ උදාහරණේ ලියනවා බලන්න වෙලා අපි ලියන්න ඕන I can write the notes. එතකොට මෙන්න can write. එතකොට ඒකත් අර ඉස්සෙල්ලා අපි කතා කරපු විදිහම වෙලා තියෙන මෙන්න ලියන්න පුළුවන්. එතකොට ලියන්න කියලා අර වගුවෙන් බැලුවොත් එම write කියලා තියෙන්නේ. infinitive එක. can කියන්න පුළුවන්. මාරු වෙලා. දැන් සිංහල එකේ පුළුවන් කියලා අගට එන එක ඉංග්‍රීසි එකේ මුලට ආවා. එතකොට right කියලා පස්සේ ආපු එක ඉංග්‍රීසි එකේ මුලට ආවා මේ. කොට මෙතන මට කියලා තිබුණාට අපි මට කියලා උක්ත කරන්නේ ඒක මයි කියලායි ගන්නෙ මේ. මී කියලා එහෙම ගන්නෙ නෑ. මයි අයි කියලායි ගන්නෙ. ඊට ලියන්න පුළුවන් මොනවද? ඒක දානවා අගට notes, the notes. Right. That is the way. එතකොට මේ ආකුල යොදන විදිය. අර ඉක්මන් කරලා මේ උදාහරණේ ලියා ගන්න. right මොකද්ද කරන්න තියෙන්නේ මේ අනුමාත්‍රිකාව ලිව්වා ඉස්සෙල්ලා මාත්‍රිකාවෙන් රූලක් විතර අතහැරලා can පුළුවන් කියන අනුමාත්‍රිකාව ලිව්වා උදාහරණේ ලියා ගත්තා. මට සටහන් ලියන්න පුළුවන්. ලියා ගන්න. ඉක්මන් කරන්න. Hari, sir. right others Tamana. හරි ලියාගන්න.
Hari sir. Hare, I think all are finished. Now you have to do an activity. On දැන් මම activity එක කරන්න දෙනවා ඕකෙන්ම. Right. This is the activity. දැන් activity කියලා ලියන්න. Right, activity කියලා ලියන්න. එහෙම නැත්නම් අපි මෙහෙම කරමු. example විදිහට ලිව්වත් කමකුත් නැහැ. ප්‍රශ්නයක් නෑ අපි කලින් right activity කියලා ලිව්වා. translate into English කියලා ලිව්වා. එහෙම නොලිව්වත් කමක් නැහැ. activity කියලා ලිව්වා. right. මෙතන අපිට මේ වැඩේ කරන්න පුළුවන් කියන එක සිංහලෙන් ලිව්වා. ඊට පස්සේ ඉංග්‍රීසි වලින් ලියන්න ඉඩ තියලා කටුසටහන් පොතේ ඒක මම උදව් කරන්නම්. එතන කොහමද එන්නේ? දැන් අපි කියලා තිබුණා කියලා අපි අස් කියලා එහෙම ගන්නෙ නෑ මෙතන තමයි. V ඊළඟට මෙන්න මේක මට ඔබ වහන්සේලාගෙන් අපේ දරුවන්ගෙන් ඕනිමයි. මේ වැඩේ කොහොමද කියන්නේ? අපි මේ පාඩම කරපු නිසා මම අනිවාර්යෙන් ගන්නවා. මේ වැඩේ ඉතින් කියන්නේ මේ වැඩේ මේ කියන්න කතා කරන්න. this very good this ඔයා අතහැරලා ඉන්න බෑ. මම දන්නවා මේ දවස්වල සම්පූර්ණ මේ වැඩ වලින් ඈත් වෙලා වගේ ඉන්නේ. අපි ඔහේ පන්තියක යනවා පාඩම් කරන්නේ නැත්නම් ඒව ඔළුවේ නැත්නම් තේරුමක් නැහැ. වැඩේ කියනකොට මොකද්ද වචනේ? දැන් අපි ගෙදර කිව්වේ ඒ වගේ work වැඩේ මොකද්ද? work ඒකට කතා කරන්න ඕන අනිවාර්යයෙන්ම උත්තර දෙන්න ඕන මතක තියෙන්න ඕන work. ඊට පස්සේ කරන්න පුළුවන් කියන එක හදාගන්න විදිය දැන් අර පුළුවන් කියන can කියලා මම දුන්නානේ මෙතෙන්ට. right කරන්න කියන එකට ගැලපෙන වචනේ වගුවෙන් අරගෙන මේ sentence එක හදන්න බලන්න තත්පර 30කින් විතර. දැන් මම දීලා තියෙන්නේ මේ වැඩේ කියන්න this work. ඒක දුන්නා ඔන්න. එතකොට මෙතන p කියලා ගන්නවා අපිට කියලා තිබුණා කියලා ටයන්න ගණන් ගන්නෙ නෑ. එතකොට ගැලපෙන විදියට දැන් කරන්න පුළුවන් කියන එක හරි අස්ස ගන්න වාක්‍ය හදන්න පොඩි වෙලාවකින්. right ඉක්මන් කරන්න පටන් ගන්න. Are you finished? ඉවරද? ඉවරද? Okay sir. Hari. Right. Can you read out this? Read out your sentence. කියන්න බලන්න. We can this work. Oh. I. ඇහුන්නේ නැහැ මට. We can this work. We can. එතකොට කරන්න කියන වචනේ හොයාගෙන නැහැ නේ. We can. තව කෙනෙක් කියන්න. We can do this work. අන්න හරි. අපි අර වගුවෙන් බල කරන්න කියලා කියන විදිය do. We can do this. මේ වැඩේ කරන්න පුළුවන්. This is the answer. We can do this work. We can do this work. එතකොට මේ වැඩේ this work can do කරන්න පුළුවන්. බලන්න වචන දෙක මාරු වෙලා ඇවිල්ලා තියෙනවා. right take down හරියක්. Are you finished? ඉවරද? Yes. Right. Next one. ඊළඟ එක. Okay, sir. right. මෙන්න පුරුණා කියන එක. right. මේ විදිහට අනුමාත්‍රිකාව ලියලා I could write the notes. බලන්න දැන් ලියන්න පුළුවන් කියනකොට can කිව්වා. දැන් පුළුවන් වුණා කියනකොට could වාරු. බලන්න මට සටහන් ලියන්න පුළුවන් වුණා. ඒතකොට ලියන්න පුළුවන් වුණා කියන එකට මෙන්න යෙදෙන විදිය. කොහොමද ලියන්න කියන එකට right පුළුවන් වුණා කියන්න could. මේ වචන දෙක මාරු මෙතෙන් දැවිලා තියෙනවා. take down. ලියා ගන්න ඉක්මනට.
ඒ විදිහට ඊගාකට මම එකක් දෙනවා හදන්න. I could write the note. අහන් ලියන්න පුළුවන් වුණා. Are you finished? Finish. Right. Then let's go to the activity. අපි activity එකට යමු. හරි ලේසි. මේක ඉක්මනට කරන්න බලන්න දැන්. වෙනසකට තියෙන්නේ අර can කියන එක could වෙනවා මෙතන. මේ ඉස්සෙල්ලා පුළුවන් කියලා කිව්වේ දැන් කියන්නේ පුළුවන් වුණා. ඉක්මනට මේ වාක්‍ය හදන්න බලන්න. උදව් කරන්න දෙයක් නැහැ. හරියක්. හැබැයි දැන් එක දෙයක් තියෙනවා වෙනසක්. මම ඒක කියන්න ඕන. එක වෙනසක් තියෙනවා. ඒ තමයි මෙන්න මෙතන දැන් තියෙන්නේ ඒ වැඩේ කියලා. ඉස්සෙල්ලා තිබුණේ this work කියලා දැන් එන්න ඕන that work. right? ඉස්සෙල්ලා this කියප එක දැන් that වෙනවා. that work. that work. ඒ විදිහට හදා ගන්න. right. Now you can translate. එක වචනය වෙනස් වෙන්නේ ඉස්සෙල්ලකට වඩා. Are you finished? Finish. Can you read out? කියන්න බලන්න. No, sir. All right, right. We could. We could do that work. Right. Now read out your sentence. කියන්න. We could do that work. Yes, we could do that work. Very good. This is the answer. Do that work. Take down. We could do that work. අපිට ඒ වැඩේ කරන්න පුළුවන් වුණා. Are you finished? ඉවරද? Yes, sir. No, sir. ලියන්න. ඉවරයි. Right. Next. Yes, sir. Right. Next one. නෑ කියන්නේ සර් දානකොටම ලියා ගන්න ඉක්මනින්. හරි මෙන්න ඊළඟ එක බලන්න මේ ඉඩ තියෙනවා මම දීලා තියෙනවා විශ්වාසය පළ කිරීම කියලා. එතකොට එහෙම දුන්නේ මොකද? දැන් ඉඩ තියෙනවා කියනකොට මේ භූමියේ ඉඩ තියෙනවා කියලා එහෙම නෙමෙයි කියන්නේ. දෙයක් වෙයි කියලා විශ්වාසය පළ කරනවා. අපි හිතමුකෝ ඔන්න උදේ ඉඳන් අඳුරු වීගෙන එනකොට අපි කියනවා අද වහින්න ඉඩ තියෙනවා කියලා. අද වහින්න ඉඩ තියෙනවා. හරි? එතකොට ඒ වගේ
මොනවා හරි දෙයක් වෙන්න ඉඩ තියෙනවා විශ්වාසය පළ කරන විදිය. මේ කියන වචනේ ගන්නෙමි. they may be at home. එයාලා ගෙදර ඉන්න ඉඩ තියෙනවා. ඒතර ඉන්න කියනකොට be ඒක ගත්තා. එතකොට ඉඩ තියෙනවා කියන්නේ මේ. ඒ දෙක මාරු වෙලා මේ ඇවිල්ලා තියෙන්නේ. they may be at home. එයාලා ගෙදර ඉන්න ඉඩ තියෙනවා. යටින් මම කියලා තියෙනවා මේ විශ්වාසය වැඩි නම් තමයි මේ කියන එක දාන්නේ. ඒක හොඳට බලන්න. දැන් මේ විශ්වාසය වැඩි නම් අපි මේ කියන එක ගන්නවා මේ maybe. හැබැයි එච්චර විශ්වාසයක් නැත්තම් ගෙදර ඉන්න එකක් නෑ වගේ නම් අපි මෙන්න කියනවා අඩු විශ්වාසයක් ප්‍රකාශ කිරීමට මේ වෙනුවට might පාවිච්චි කරනවා. MIGHT එක ප්‍රශ්නයක් කරගන්න එපා. මේ දෙක ලොකු දෙයක් නෙවෙයි අපිට මේ දෙකෙන් මොකක් පාවිච්චි කරත් කමක් නැහැ. right? එහෙනම් දැන් මේක ලියා ගන්න මේ ඉඩ තියෙනවා විශ්වාසය පළ කිරීම. right? විශ්වාසය පළ කිරීම ඊට පස්සේ මේ එක්සැම්පල් ලියා ගන්න. පහලින් මේකත් ලියා ගන්න. පහලින් මේකත් ලියා ගන්න. මම කරන්නේ එමුණත් අද අපිට අවසන් කරන්න පුළුවන් මේ ස්ලයිඩ්ස් ටික තව එකයි තියෙන්නේ මේ මේකේ ඇක්ටිවිටි එක කරාම ඊගාවට එකයි අපි කරලම අවසන් කරමු. Okay, sir. Finished? ඉවරයි සර්. Oh, sir. Right. Then next slide. මෙන්න කරන්න තියෙන වැඩේ. ඔහු ඒ වැඩේ කරන්න ඉඩ තියෙනවා. හරි ලේසි. දැන් ඒ වැඩේ කියන එකත් අපි ඉස්සෙල්ලා ගත්තා. ඔහු කියන එක ගත්තා හි. right. දැන් කියන්නේ ඉස්සෙල්ලා තිබුණේ කරන්න පුළුවන් වුණා කියලා. දැන් කියන්නේ කරන්න ඉඩ තියෙනවා. කරන්න ඉඩ තියෙනවා. එහෙමනම් ඒක ගන්න විදිහ බලලා හරියට කරන්න. You can start it now. දැන් ඉඩ තියෙනවා කියන එකට ගන්නෙ මොකද්ද? මෙතෙන්ද ගන්නෙ මොකද්ද? මේ කියන වචනේ. M A Y මේ කියන වචනේ තමයි උතෙන්ට ගන්නෙ. right? M A Y මේ ඉඩ තියෙනවා. ඉක්මනට ලියන්න. Yes, sir. Are you finished? ඉවරද? ඉවරයි සර්. Right. Read out the sentence. He may do that work. Yes, very good. Others are also, I think, correct. They also should be correct. Very easy. See? They may do that work. Sorry, he may do that work. He may do that. Hurry up. Lihat punya dia ganik pun. Shall we go to the last one? Jadi tap එක කරලා කියවන්නකො. අපි අන්තිමේකට යන්නද? tap එක අරලා තමයි දැන් වතුරේ රම. Ah, sir. sir yeah. මේක තමයි. පොඩ්ඩක් නේද? ඊළඟට මෙන්න මෙතනත් එහෙම දැන් බලන්න අපිට කියන්න මේ වැඩේ කරමින් ඉන්න පුළුවන්. ඒකට මෙන්න මෙතන දැන් ඉස්සෙල්ලා තමයි right මම මේකට උදව් කරන්නම් මේක දැන් මේ උදාහරණය ලියා ගන්නකො අපිට මේ වැඩේ ඉන්න පුළුවන්. දැන් කියන්න ඕන කරමින් කියන වචනේ හොයා ගන්න ඕන ඉන්නවා ගන්න ඕන පුළුවන් කියන වචනේ ගන්න ඕනද අපි මේ නිකන් මේ අර ඉස්සලා කරපු එකේ මේක අතර මෙතෙන්ට එන්නේ can right මෙතෙන්ට එන්නේ ඉන්න කියනකොට අපි ගත්තා කරමින් කියන්න මගුවෙන් ගත්තේ I doing අන්න බලන්න දැන් මේ වචන ටික ආපස්සට එන්නකො can be doing
එතකොට අපි මේ ටයන ගණන් ගන්න නෑ අපි. එතකොට මෙතන අපි we ආඛ්‍යාතේ ඊට පස්සේ ගන්න ආපස්සට එන්නේ. right can be doing මේ වැඩේ කියන්නේ අපි ඉස්සෙල්ලත් ගත්තා this work දැන් කරන්න බලන්න ඉක්මනට ඇක්ටිවිටි එක අපිට මේ වැඩේ කරමින් ඉන්න පුළුවන් වෙන්න මේ ටික අමතක කරන්න එපා කරමින් කියන වචනේ ගන්න ඕන ඉන්න කියන වචනේ ගන්න ඕන පුළුවන් කියන වචනේ ගන්න ඕන Are you finished? ඉවරද? No. ඉවරයි සර්. Right. Can you read out your sentence? ඉවරයි. We can do in this work. You can. අර ඉන්න කියන වචනේ ආවේ නෑනේ. Oh, We can do in this work. We can උතෙන්ට තව ඕනනේ මේ දැන් ඉන්න මම අර කිව්වේ. oh, කරමින් ඉන්න පුළුවන්. ඒතර මෙතන can ඉන්න කියන්න be කියන එක ඕනනේ. තේරෙනවද? පුළුවන් can. ඉන්න කියන්න be. We කරමින් can do in this අන්න work. හරි we can be doing this work. අපිට that work. This work මේ වැඩේනේ. එතකොට we can be doing this work. අපිට මේ වැඩේ කරමින් ඉන්න පුළුවන්. Take down. Finished? ඉවරයි Oh, sir. sir. Right. Next one. මේකත් එහෙම එකක්. එයාලා ඒ වැඩේ කරමින් ඉන්න ඉඩ තියෙනවා. අන්න දැන් ඉඩ තියෙනවා කියන එකට ගන්නවා අපි මේ කියන එක. එතකොට ඉන්න කියන එකට be. කරමින් කියන්න doing. ඉන්නේ ඒ වැඩේ that work. එයාලා they. right. එතකොට මෙන්න මේ ටික ගැන සැලකිලිමත් වෙන්න. මොකද්ද? කරමින් කියන එක ගන්න ඕන doing. ඉන්න කියන එක ගන්න ඕන be. ඉඩ තියෙනවා කියන එක ගන්න ඕන මේ. එතෙන්ට මේ කියන වචනේ ගන්න ඕනේ. මෙතෙන්ට be කියන වචනේ ගන්න ඕනේ ඉන්න කියන එකට. කරමින් කියන්න doing කියන වචනේ ගන්න ඕන. doing. ඔය වචන වලට එන්න ඕන. මේ be doing. එතකොට එයාලා ඒ වැඩේ ඉන්න ඉඩ තියෙනවා. එතකොට එයාලා they. right. කරන්න බලන්න ටක් ගාලා. දැන් අපි ඉස්සෙල්ලා ඉඩ තියෙනවා කියන්න මේ. Finished? They can do in that. Right. We'll go to the answer. Can you read out? කියන්න බලන්න.
කියන බලන්න වාක්‍ය. They ඒ කවුරුන් බලියමින් දේ කියන්න. Read out your sentence කියන්න බලන්න. ඒ කතා කරන්නේ නැති කවුරුත්. මට නම් අමාරුත් ඒක. ඒක අමාරු කියන්නේ තේරුම් ගන්න චුට්ටක් අමාරු. හරි. අමාරු නෑ. ඔව් දැන් මෙතන අපි අර ඉන්නවා කියන්න මේ කියලා ඉගෙන ගත්තනේ. ඒක පැහැදිලිද? ඔව්. ඔව් ඉඩ තියනවා කියලා කියන්න මේ කියන එක ගත්තා මෙතෙන්ට. right? ඒ වයි මේ. ඒකට ඉන්න කියලා කියන්න අපි be verb එකනේ ගන්න වගුවෙන් ගන්න පුළුවන් නේ. ඔව්. be කියන verb එක. ඒකට කරමින් කියනකොට doing ඒකත් වගුවේ තියෙනවනේ. පැහැදිලිද? ඔව්. ඔව් එතකොට දැන් මේ ටික අගින් ඉඳන් මුලට ගන්න වාක්‍යයත් ඒ. මේ right? may be doing may be doing. එතන මෙතන දෙන්නේ. ඒ may be doing මේක ගන්නවා අකට that work. ඒ වැඩි. තේරුණාද? ඔව්. Right. Then let's go to the answer. අපි උත්තරයට යමු. This is the sentence. They may be doing that work. May be doing. I mean ඉන්න ඉඩ තියෙනවා. කරනවා කර ඉන්නවා ඇති වගේ කියලා කියනකොට. You can take down this. ලියා ගන්න පුළුවන්. අපි මේවා ඊගා දවසේ තව කතා කරමු. මම ඉවර කරන්න බැලුවේ but I think it will be difficult. අමාරුයි වගේ උනාට නේ. මේක නම් තේරුණා සර් දැන් අවසාන කියලා දුන්නේ. එහෙමද? හොඳයි. අයින අපි එතකොට ඔන්න ඔතන තමයි අවසානයේ විදිහට මට අර එන්න තියෙන්නේ. අපි ටිකක් ඉක්මනට අන්තිම ටික කරේ මට මේ ස්ලයිඩ්ස් අද ඉවර කරගන්න ඕන නිසා. ඒ නිසා මොනවා හරි අපැහැදිලිවක් වුණා නම් ඒකේ කිසිම ගැටලුවක් නැහැ. අපි ඊළඟ දවසට ඔක ආපහු කතා කරනවා. right? Right then next Wednesday we will be able to do the class like previous days. අනිත් දවස්වල වගේ පහුගිය දවස්වල වගේ එතකොට සාමාන්‍ය විදිහට අපට පන්ති කරන්න පුළුවන් වෙයි බදාදා වෙනකොට. Right then do you have any questions? ප්‍රශ්න මොනවද තියෙනවද අහන්න? No, sir. Right. පාඩම මම අමාරු ටික ආපහු කියලා දෙන්නම්. ගැටලුවක් නැහැ. Right then I'm going to end the class for today. We will meet again next Wednesday at 9 p.m. Right. Then may the triple gem bless you. Goodbye. Good night. Game bless you, sir. තෙරුවන් සරණයි, sir. Everyone, sir. සර්